මගේ පිටිපස්සෙන් තියෙන්නේ සීහල ගමේ මගේ ගෙදර. මේක තමයි ඇත්තටම ගම ගැන කතා කරනකොට වැටෙන ලාංඡනය. අපි මෙහෙම මේ සීහල මේ ලාංඡනය දැකන ඒ සීහල ගමේ කියලා දන්නවා. මෙතන මම මේ ගේ හැදුවා. මම මේ ගේ හදපු එකේ මුල පින්තූරය මේක තිබිච්ච තැනත් ඔන්න මට හොයාගන්න පුළුවන් වුණොත් මම පෙන්නන්න. ඒක තියෙනවා. මෙතන තිබුණේ නිකන් කන්දක්. ඒ කන්ද මම සුද්ධ කරලා බලනකොට මම මවිතයටපත් වෙන්නේ ඒ කන්ද යට තියෙන බෝල ගල්. භූගෝල විද්‍යාව ඉගෙන ගත්ත මම දන්නවා පොළොවේ යට තියෙන ලාවා නැත්නම් ලෝහ දිය. ඒක නටනකොට දුර්වල තැන් වලින් උඩට එනවා. ශ්‍රී ලංකාවේ ගිනි කඳු තිබුණා කියන එක මම විශ්වාස කරනවා. කොත්මලේ කොතක් වගේ ආපු මලයක්. එතකොට ඒක මේ ලාවා ආපු තැනක්. එතකොට හොඳම යකඩ කර්මාන්තය තියෙන තිබුණේ දුටුගැමුණු කාලේ ওই පැත්තේ. එතකොට මෙතනත් ඒ වාගේ උඩට ඇවිල්ලා උඩට එනකොට ලාවා ගලාගෙන යන්න පුළුවන් මට්ටමේ නෑ අපේ උස වැඩි. ඒ නිසා ඒවා නිකන් ගල් වාගේ ගල් වුණා. ඒ කියන්නේ ගින්දර නිසා ඇතිවෙච්ච පාෂාණ. ආග්නේය පාෂාණ. ඒක කියන්නේ ආග්නේය පාෂාණ. පාෂාණ වර්ග කීපයක් තියෙනවා. ඒක උගන්වන්න යන්නේ නෑ මම දැන්. මේ ආග්නේය පාෂාණ තියෙනවා කියන්නේම ගිනි කන්ද. එහෙනම් මේ ගිනි කන්ද උඩ මගේ ගේ හදනවා කියලා මම තීන්දුව කළා. එකක්. දෙක මේ ගිනි කන්ද උඩ ගස් හදන්න බෑ. ඉතින් එහෙනම් ගස් හදන්න පුළුවන් වෙන්නේ ගල් එක්ක ජීවත් වෙන්න පුළුවන් ශාක වලට විතරයි. ඊට පස්සේ මම මේ ගේ හදලා ඉවර වෙලා මට ඕනෑ වුණා මේක වැලකින් වහන්න මේ ගේ අවශ්‍ය වුණා සම්පූර්ණයෙන් වහලා දාන්න. එතකොට ඒ සඳහා මම තෝරගත්තේ මේ මීයන් කලවැල්. නැත්තම් මේ පැත්තේ මිසු බොකොල කියලා කියන. මේ කලවැල් අයිති පවුලට අයිති ශාකයක්. මේක මේ අගෝස්තු මාසේ මල් පිපෙනවා. අගෝස්තු මාසේ මල් පිපෙනකොට මී කඩන මිනිස්සු දන්නවා ඔන්න මී වල පැණි දැන් හරි. ඒතර අගෝස්තු මාසේ මිනිස්සු මී පැණි කඩන්න යන්න ඔත්තුව දෙන්නේ මේ වැලේ තියෙන මල්. දැන් මේ වැල සම්පූර්ණයෙන් වැහෙනවා. වැහිලා එයා ගිහිල්ලා මුළු ගේට උඩටම ගිහිල්ලා ඔහොම ගිහිල්ලා මේ ගේම වහලා දායි. මට ඕනෑ තැන් වලින් විතරක් අයින් කරලා ඇතුළට ආලෝකය එන්න සලස්වන්න පුළුවන්. මේ පැත්තේ ලොකු වීදුරුවක් දැම්ම නැගෙනහිර පැත්තම නැගෙනහිර අහස බලන්න ඕන හින්දා මට දැන් ඒක ඒ මල් වල ගියා කියලා අහස බලන්න වෙන කමක් නැහැ. ඒ සිදුරු ASCII මට පේනවා අහස නැගෙනහිර අහසේ රතු පාට ඉර පායන හැටි. එතකොට මේකේ මම තව එක දෙයක් දකිනවා. මේකේ කුරුල්ල විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒකම මේකේ කටුස්සෝ එතකොට සර්පයෝ ගොඩක් ඉන්නවා. ඇහැටුල්ලෝ සර්පයෝ ඉන්නවා. ගස්වල ඉන්න සර්පයෝ. ඕනම් පලාපොළඟ මෙහි නෑ. පලාපොළඟ හිටියනම් පලාපොළඟටත් ඉන්න සුදුසු පරිසර පද්ධතියක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මම දකිනවා හිටපු ගමන් උගුස්සෝ ඇවිල්ලා මේකේ ඉන්න කටුසේ කරයි යනවා. ඒ නැත්තම් මේකේ ඉන්න මොකෙක් හරි සතෙක් කරනවා. අර වීදුරේ වදින ඇවිල්ලා උගුස්සා. නමුත් එයාගේ ගොදුරත් අර යනවා. මේ ඔක්කොම ඉතින් මම උඩ ඉඳලා බලාගෙන ඉන්නවා. මේ පරිසරයේ ASCII ගස් ASCII කැලෑව ASCII මම කොහොමද ජීවත් වෙන්නේ කියන එක. මේක ඉතින් ඕන කෙනෙකුට ගන්න පුළුවන් එකක්. මේ තනි කළු ගලේ තියෙන්නේ. මේ පොළවේ පස්වල හිටවල හැම නෙමෙයි. දැන් උදාහරණයක් ගත්තොත් අනිත් පැත්තේ මෙතන තියෙනවා මගේ ආරක්ෂකයා. ඒ කියන්නේ සුනකයා. ගේ නිල නිවාසය. එතකොට ඒ නිල නිවාසයට මන් දාලා තියෙන්නේ බිග්ගෝනියා කියන මල් වැල. එතකොට මේ මල් වැල පොළවේ හිටපත් තියෙනවා. ඒක ගලේ හරියන්නේ නැබැයි ගලට පහුරු ගහලා ගල අල්ලගෙන ගලේ තියෙන පස් ටිකක් හදාගෙන ඒ කියන්නේ කොළ මැරෙන්න ඇරලා ඒක පස් කරලා ඒ පස් වලින් ආහාර ගන්න පුළුවන්කමත් එයාට තියෙනවා. වහල උඩත් එහෙමයි. දැන් එයා මල් පිපෙනවා. ඒකේ කහ පාටට මගේ පැත්තෙන් හැදෙනවා සුදු පාටට මල් පිපෙන මේ මල් වැල. මේ දෙකම අගෝස්තු මාසේ මල් පිපෙනවා. හරි සුන්දර දර්ශනයක්. මේකේ තව එක විශේෂත්වයක් තියෙනවා. උත්සේදනය. ඒ කියන්නේ AC. අපි කියන්නේ AC කරනවා කියලා ජල වාෂ්ප ඇතුල් කරනවා ගෙට. ඒ කියන්නේ වායු සමීකරණයකින් සමීකරණ යන්ත්‍රයකින් සිද්ධ වෙන්නේ ඇතුළට ජල වාෂ්ප ඇතුල් කරනවා. දැන් මේ ශාකයක පත්‍ර වලින් ජල වාෂ්ප හැමතිස්සෙම නිකුත් කරනවා. අපි ගහක් යට හෙවන්ට ඉන්නකොට අපිට නිකන් හිතෙන්න පුළුවන් සූර්යාලෝකය ආවරණය වෙච්ච හින්දා තමයි මේ අපිට මේක මේ සීතල දැනෙන්නේ කියලා නෑ. එක එක ගස් යට ගිහින් හිටලා බැලුවොත් මේක තේරෙයි. මම දන්න ගහක් තියෙනවා දාඹු. දාඹු ගහට හරි සීතලයි. මුතියක් කළා බැලුවොත් පින්න අතට වැටෙනවා. මොකද ඒකේ ජල වාෂ්ප පිට කිරීම වැඩි. ඒක මේ ශාකයෙන් මගේ ජල වාෂ්ප පිට කිරීම බලාපොරොත්තු වෙනවා. එයා මේ ගල තෙමනවා හැම වෙලාවෙම. ජල වාෂ්ප වලින්. තෙමලා අල්ල ගන්නවා යට තියෙන අර මැරිච්ච කොළ වලින්. ඒකෝ මේ ඒ වතුර විසාර ගැලුම් ගානක් මේක ඇතුලේ රැඳෙනවා. ඒතකොට සීතලයි, ගේත් සීතලයි. මට ඕන තුනේ ඔය සීතල ගයක් ඇතුලේ කැලෑව ඇසේ ඉන්න.